ආයුබෝවන් යාළුවනේ, මගේ ආදරණීය යාළුවෝ සියලු දෙනාටම ජයග්‍රාහී සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් තවත් අලුත් මලුත් වීඩියෝ එකක් අරගෙන තමයි ඔයාලා අතරට ආවේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ආදරණීය මතක් කිරීමක් කරන ගමන්ම අපි යන් යාළුවේ මේ අරන් ආපු වීඩියෝ එක බලන්න. මේ අරන් ආපු වීඩියෝ එක ඔයාලා කියන්න හදන්නේ බණ්ඩාරගම කොළඹ පාරේ ලෑන්ඩ් සේල් සමාගමකට අයත් අනර්ඝ බිම් කැබලි කිහිපයක් ගැන තමයි. නිදහස් නිಷ್කලංක ආරක්ෂිත සාමකාමී වටපිටාවක් සහිත නාගරික පහසුකම් වලටද ආසන්නව පදිංචියට මෙන්ම ආයෝජනයටද වඩාත් ගැලපෙන අනර්ඝ ඉඩමක් කියලා මට ඔයාලට මේ ඉඩම හඳුන්වා දෙන්න පුළුවන්. ඉඩමට පිවිසීමට පුළුල් මාර්ග ප්‍රවේශයක් ඇති අතර සියලුම ගමනාගමන කටයුතුද ඉතාමත් පහසුවෙන්ම කර ගැනීමට හැකියාවක් පවතිනවා. ගේට්ටුවක් සහිත තාප්පකින් වටවුණු පර්චස් 6 සහ පර්චස් 10 බිම් කැබලි වශයෙන් ඔබට මෙම අනර්ඝ බිම් කැබලි මිලදී ගැනීමට හැකියාව පවතිනවා. තවද මෙම අනර්ඝ ඉඩමෙහි සෑම බිම් කැබැල්ලක්ම එකිනෙකට සමාන වන පරිදි සංවර්ධනය කරලා තියෙන්නේ කියලත් ඔයාලට දැනුම් දීමක් කරනවා. නිಷ್කලංක පරිසරයක නාගරික පහසුකම් වලට ආසන්නව ඇති මෙම අනර්ඝ ඉඩමේ සිට බණ්ඩාරගමට කිලෝමීටර් 2.5ක්ද, කැස්බෑවට කිලෝමීටර් 6ක්ද, පිළියන්දලට කිලෝමීටර් 8ක්ද, ගැලනිගම අධිවේගී පිවිසුමට කිලෝමීටර් 1.5ක්ද, කහතුඩු අධිවේගී පිවිසුමට කිලෝමීටර් 4.5ක්ද වශයෙන් දුර සීමාවකින් සමන්විත වෙලා තියෙනවා. ප්‍රසිද්ධ ජාතික හා ජාත්‍යන්තර පාසල්, සාප්පු සංකීර්ණ සුපිරි වෙළඳසැල්, බැංකු සහ රෝහල් පහසුකම් ඇතුළු සියලු නාගරික සේවාවන් සඳහා ඉතාමත් ඉක්මනින්ම පිවිසීමේ හැකියාවක්ද මේ අනර්ඝ ඉඩමේ ඉඳලා පවතිනවා. ඉතින් මෙහි එක් ඉඩමක් ලක්ෂ 40ක් වැනි මුදලකට අලෙවි කරන අතර මුලින් 40%ක් ගෙවා පසුව පොලි නොමැතුව මාස 6න් සහ අවුරුද්දෙන් ගෙවීමට හැකියාවක් සලසා දී තිබෙනවා. තවද ඔබට අවශ්‍ය නම් බැංකු ණය පහසුකම්ද සපයලා දෙනවා කියලත් ඔයාලට මතක් කිරීමක් කරනවා. ඉතින් යාළුවේ, ඔයා මේ අනර්ඝ ඉඩමෙන් බිම් කොටසක් මිලදී ගන්නවා නම් ඔයාට මේ පිළිබඳ වැඩි විස්තර ලබා ගැනීමට අවශ්‍ය නම් තිරේ දිස්වෙන ෆෝන් නම්බරයට කෝල් එකක් දීලා ඔයාට අවශ්‍ය සියලුම විස්තර ලබා ගැනීමේ හැකියාවක් පවතිනවා. එහෙමනම් සියලු පහසුකම් සහිත මේ අනර්ඝ ඉඩමෙන් බිම් කොටසක් මිලදීගෙන ඔයාගේ හිතේ ඇති සිහින නිවැරදි කරන්න වාසනාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලට බෙහෙවින් ස්තුතිවන්ත වන ගමන් ආයෙත් මේ නිම වීඩියෝ එකක් අරගෙන ඔයාලා අතරට එනකන් අදට නවතිනවා. ගිහින් එන්නම්. සියලු දෙනාට ජයෙන් ජයම වේවා කියලත් ප්‍රාර්ථනා කරනවා.